අද අපි ඇවිල්ලා ඉන්නේ ගොඩක්ම පවර්ෆුල් ඒ වගේම අලුත්ම DDR5 ටෙක්නොලොජි එක සපෝට් කරන බජට් මිඩ් රේන්ජ් PC බීස්ට් කෙනෙක් හදන්න. මම එහෙම කියපු හේතුව මෙන්න මේ පාර්ට්ස් ටික බලපුවම ඔයාට තේරුම් ගන්න පුළුවන්. මේ PC එකේ අයිතිකාර යූසර්ස් මේක තනිකරම යූස් කරන්නේ නෙට්වර්කින් සයිට් එකට. ඒ වගේම වීඩියෝ එඩිට් කරන වැඩ කරනවා, ඩොකියුමන්ටේෂන් වැඩ කරනවා. ටැබ් 10ක් විතර Google එකේ හැම වෙලාවෙම ඕපන් තියෙනවා. අපිට මේ වගේ ටාස්ක් එකකදී ගොඩක්ම වැදගත් වෙන්නේ CPU එක සහ random access memory එක. අපි මේකට යොදාගෙන තියෙන්නේ hyper threading support කරන i5 12400 i5 processor එක. ඒ වගේම මේකේ core 6යි thread 12ක් එනවා. ඒ වගේම editing workstation networking site එකට smooth performance එකක් ගන්න පුළුවන්. අපි මෙන්න මේ processor එකට support එක දෙන්න යොදාගෙන තියෙන්නේ MSI H610EM DDR5 motherboard එක. මේ බෝඩ් එකේ තියෙන ලොකුම highlight එක තමයි මේක DDR5 RAM support කරන එක. මේ DDR5 memory හින්දා PC එකේ stability එක ඒ වගේම efficiency එක මේ හැම දෙයක්ම වැඩි වෙනවා. අපි මේකට තමයි මේ DDR5 Corsair Vengeance 5600 16GB module දෙකක් 32GB වෙන්න kit එකක් මේකට යොදාගෙන තියෙන්නේ. මේකේ ස්පීඩ් එක crazy fast, multitasking heavy apps run කරන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එඩිටිංగ్ සයිට් එකත් කිසිම ලැග් එකක් නැතුව අපිට මේ ටාස්ක් එක රන් කරගන්න පුළුවන්. මේකේ යූසර්ස්ගේ තියෙන ඩේටා බෑකප් එකට අපි 2 ටෙරාබයිට් හાર્ඩ් එකක් අපි මේකට මෙන්ෂන් කරලා තියෙනවා. මෙතනදී එයාගේ වීඩියෝ බෑකප්ස් ඒ වගේම ෆොටෝස් ඩොකියුමන්ට් මේ හැම දෙයක්ම Seagate Barracuda 2 ටෙරාබයිට් හાર્ඩ් එකක වෙනම ස්ටෝර් කරලා තියන්න පුළුවන්. මෙතනදී fast boot up එකක් ගන්න Adata Legend 710 NVMe 512 SSD එකක් අපි යොදාගෙන තියෙනවා. මේකෙන් Windows boot වෙන විදිහ ගොඩක් fast. DDR5 PC එකට අපිට සම්පූර්ණයෙන්ම ගියේ 1,86,700ක් 3 years warranty එක්ක. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම යාළුවෝ අතර share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම යද්දි අපේ channel එකත් subscribe කරගෙනම යන්න.